ඔන්න වෙල්කම් කියලා ඔයාලා ආදරෙන් සාදරෙන් පිළිගන්නවා මගේ භාෂිත ටෙක් SL YouTube channel එකට. ඉතින් ඔන්න අද වැදගත් මාතෘකාවක් ගැන තමයි කතා කරන්නේ. ඉතින් ඔයා මේ වීඩියෝ එක skip කරන්න හදනවා නම් APK ෆයිල් එකක් install කරන හැටි ගැන තමයි අද කියලා දෙන්නේ කියලා හිතලා. ඉතින් ඇත්තටම මේක නෙමෙයි කියලා දෙන්නේ. APK ෆයිල් එකක් install කරන්න ඔයාලා හැමෝම දන්නවා. ඔයාලගේ ෆයිල්ස් by Google එක හෝ ඒවා ෆයිල්ස් මැනේජර් එක හෝ ඒවා ඒව හරහා ඔයාලා ටෙලිග්‍රෑම් එක හෝ හරහා වේවා ඔයාලා ඇප් එකක් ඔයාගේ ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරගෙන ඉන්ස්ටෝල් කරන්න දන්නවා. ඉතින් ඒ අතරතුරේදී එන ප්‍රශ්නකට විසඳුමක් දෙන්න තමයි මම අද ආවේ. ඔයා හිතන්න ඔයාගේ ෆෝන් එක හොඳ ෆෝන් එකක්. ඒතකොට ඉන්ස්ටෝල් කරද්දී ඔයා මොකක් හරි වැදගත් ඇප් එකක් හරි මොඩ් එකක් හරි පරණ අප්ඩේට් එකක් හරි ඉන්ස්ටෝල් කරද්දී ඔයාලට Play Store එකෙන් මැසේජ් එකක් එනවා මේ ඇප් එක මෙහෙමයි වෛරස් එකක් තියෙනවා මේක ඉන්ස්ටෝල් කරන්න දෙන්න බෑ කියලා. ඕකේ කියලා මැසේජ් එකක් එන app not install කියලා මැසේජ් එකක් එක්ක වැටෙනවා. ඔයා හිතන්න එහෙම වෙනවා. සාමාන්‍යයෙන් එතකොට ඔයා හිතනවා මේ ඇප් එකේ මොකක් හරි වෛරස් එකක් මේක ඉන්ස්ටෝල් කරත් හැක් වෙයි. එහෙම හිතනවා. එහෙම ඇපුත් තියෙනවා. හැබැයි ඔයා හිතන්න දැන් ඔයා මේ පාවිච්චි කරන ඉදින්දා පාවිච්චි කරන මේ වලෝකෝ ඔඩියෝ ලැබ් APK ෆයිල් එකක් වෙන මොකක් හරි මොඩ් එකක් ප්‍රීමියම් එකක් අන්ලොක් කරපු එකක් ඉන්ස්ටෝල් කරද්දිත් ඒ වගේ වෙනවා කියලා ඔයාට හොඳ විශ්වාසවන්ත කෙනෙක්ගෙන් ගද්දි එහෙම වෙන්නේ ළමයි. Play Store එකේ අලුත් අප්ඩේට් එකක් දීලා තියෙනවා Play Store එක විසින්. Play Store එකේ නැති පිටින් ගන්න ඇප්ලිකේෂන් ඔයාලට Play Store එකෙන් ඒගොල්ලෝ security එකක් දාලා තියෙනවා ඉන්ස්ටෝල් කරන්න දෙන්නේ නැහැ අපේ ෆෝන් එකේ. ඉතින් මේ ප්‍රශ්නේ තියෙද්දි ඔයාට කොච්චර වැදගත් වෙන ඇප් එකක් වුණත් ඔයාගේ ෆෝන් එකෙන් ඔයාට ඩවුන්ලෝඩ් කරගැනීමේ හැකියාව නැති වෙන්න පුළුවන්. ඉතින් ඒ වගේ අවස්ථාවකදී ඔයාගේ අතේ තියෙන ස්මාර්ට් ෆෝන් එක පාවිච්චි කරලා අපි කොහොමද APK ෆයිල් එකක් හරියටම ඉන්ස්ටෝල් කරගන්නේ කියලා තමයි අද අපි කතා කරන්නේ. හරිද? එතකොට ඔයා හිතන්න දැන් ඔයා ෆයිල්ස් by Google එකකින් හරි මොකකින් හරි ඔයා APK ෆයිල් එකක් ඉන්ස්ටෝල් කරද්දී ඔයාට එනවා අර මං කිව්වා වගේ මැසේජ් එකක්. ඔයා දැන් මොකද්ද කරන්න ඕනේ? හරි. මම දැන් ඒක තමයි කියලා දෙන්න හදන්නේ. මම උඩම කලින් මම ටෝක් බෑක් එක ඔන් කරගන්නම්. හරි. මම ටෝක් බෑක් එක ඔන් කරගත්තා. ඔයා මේ විදිහට ඔයාගේ Play Store කියන app එක open කරගන්න ඕනේ. ඉතින් හරි. ඔයාගේ Play Store කියන app එක open කරලා උඩ මෙතන තියෙනවා account කියලා අන්නේ account කියන එක හොයාගන්න ඕනේ. දකුණු පැත්තේ උඩ තමයි තියෙන්නේ. ඔයාට account එක පෙන්වන්නත් පුළුවන් ඔයාගේ account කියලා නැත්නම් sign මෙහෙ කියලා ඔයාගේ Gmail account එකේ නම පෙන්වන්නත් පුළුවන්. ඉතින් මගේ මෙහෙම පෙන්වන හින්දා මම sign next කියන එකට ටච් කරගන්නවා. ඊට පස්සේ ඔයාට මෙතන කියනවා account and settings කියලා. ඔයාට මෙතන කිහිපයක් පෙන්නනවා. එක මේ software කියන්නේ මෙතන category කිහිපයක් පෙන්නනවා. යටට කරලා පෙන්නන්නම්. Manage apps and device, notifications and offers, payments and subscriptions, Play Protect, library, Play Pass, settings, 1 of 2, help and feedback. ඔයගේ යටදී පෙන්නනවා ඔයා මෙන්න මේකෙන් Play Protect, 4 of 6. මෙන්න මේ Play Protect කියන එක ටච් කරගන්න ඕනේ. Payments and Play Protect. ටච් කරගෙන ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයාගේ ෆෝන් එකේ තියෙන හැම ඇප් එකක්ම ස්කෑන් කරන්න එනවා. හරිද? ඔයා ඊට පස්සේ මෙතනින් ඔයා ටෝක් බෑක් ස්ලයිඩ් කරලා නම් හොයාගන්නේ ස්ලයිඩ් කරලා හරි settings කියන එක හොයාගන්න ඕන උඩ තියෙන. Play Protect, learn more. Play Protect, navigate, Play Protect, settings. මම මේ ස්ලයිඩ් කරලා නිකන් හොයාගත්තේ ඔයාලට ලේසි වෙන්න. ඉතින් මම මේ විදිහට settings කියන එක උඩ ඔබන්නම්. ඊට පස්සේ Scan apps with Play Protect. Play Protect can scan this device and warn you about harmful apps. On. Switch. මෙන්න මේ උඩම ඔන්න තියෙන ස්විච් එක ඔයා ඕෆ් කරන්න ඕනේ. ඒ ඕෆ් කරාන් පස්සේ Google security system එක Play Store security system එක disable වෙනවා. පාට ඕනම APK ෆයිල් එකක් ෆෝන් එකට ලේසියෙන්ම install වෙනවා. එතකොට මම මේක උඩ මෙහෙම ටච් කරාම Play Protect turn off. මේ turn off කියන බටන් එක ඔබුවාම
ඔයාගේ පාස්වර්ඩ් එක දෙන්න එනවා. ඉතින් ඔයාගේ පාස්වර්ඩ් එක මෙතන ඔයා ටයිප් කරාන් පස්සේ අනිවාර්යෙන්ම ඒක ඕෆ් වෙනවා. ඉතින් වෙන කිසිම දෙයක් කරන්න නැහැ. ඊට පස්සේ ඔයා දැන් මම මෙතන පාස්වර්ඩ් එක ගහගන්නේ නැහැ. මොකද මට ඒක දැන් ඕෆ් කරගන්න ඕනේ නැති නිසා. ඉතින් මේක ගහලා ඔයාගේ ෆෝන් එක ඕෆ් වුණාට පස්සේ මේ පින් එක ගහමින් පස්සේ ඒ ස්විච් එක ඕෆ් වෙනවනේ. ඔයා ඊට පස්සේ කරන්න ඕනේ අදාළ ෆයිල් එක ඉවෙලම ඉන්ස්ටෝල් කරගෙන නැවතත් මේ ආරක්ෂාව සඳහා ෆෝන් එකේ ආරක්ෂාව සඳහා මෙතනට වෙවිලා මෙන්න මේ ස්විච් එක නිකම්ම ඔන් කරගන්න ඕනේ. දැන් මම පාස්වර්ඩ් එක දීපු නැති නිසා මේ ස්විච් එක ඕෆ් වුන්නේ නැහැ. ඉතින් පාස්වර්ඩ් එක ආයෙ වාට ඔන් කරද්දි දෙන්න ඕනෙත් නැහැ. නිකම්ම ටික් එක දාපුවම එතන ඔන් වෙනවා. ඉතින් මේක ඕෆ් වෙලා නැහැ. මම වාට ආයෙ පෙන්නන්නම්. Scan apps with Play Protect. Play Protect can scan this device and warn you about harmful apps. On. Switch. ඉතින් ඒක මගේ ඔන් වෙලා තියෙන්නේ. ඉතින් මං හිතනවා මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් හරි මේ වගේ වැදගත් වීඩියෝ එකක් අරගෙන ආයෙ එන්නම්. ඉතින් subscribe කරලා නැත්නම් subscribe කරන්න දැම්ම වාසිත ටෙක් කෙසල් ඉවසිය පැත්තේ මෝගෙන ඔබලා notification all දාලා තියාගන්න. එතකොට මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාගේ ළඟටම ගෙන්න ගන්නත් හැකියාව තියෙනවා. එහෙනම් අපි අදට ගිහින් එන්නම්. ඔයාලට සුබ දවසක්.